ආයුබෝවන් ඔබ සමව සාදරයෙන් මගේ YouTube channel එකට පිළිගන්නවා. මම සන්ධ්‍යා. මම අද පෙන්වන්න යන්නේ මේ බලන්න මේ ලස්සන ගවුම කපා ගන්න විදිය. මේක මම ජර්සි වගේ රෙද්දකින් කරලා තියෙන්නේ. බලන්න එක පැත්තකට ලස්සනට අත පිටිපස්සට සිප් එකක් දාලා තියෙනවා. අපි දැන් පටන් ගමු. ඔයාලා ඇඳ ගන්න මම ඔයාලට කියලා දුන්නා. මේ තියෙන්නේ ඇඳුම පේන හැටි ඉදිරිපස සහ පිටුපස බලන්න ලස්සනට රැලි දාලා තියෙනවා. මම ඔයගලන්ට කියලා දුන්නා ටී-ෂර්ට් බ්ලොක් එක හදාගන්න විදිය. ඒ ටී-ෂර්ට් බ්ලොක් එක බේසික් බ්ලොක් එක ඉදිරිපස දෙපැත්තම ඉඳ ට්‍රේස් කරගන්න. අඟල් එකක් කරපාල ලකුණු කරගන්න. මම අඟල් එකක් කර ගැඹුර ලකුණු කරා. Tamanට කැමති කරක් ඇඳගන්න. ඒ වගේම කරේ ගැඹුරත් Tamanට කැමති විදියක් ඇඳගන්න. මේ ඇඳුම කරලා තියෙන මිමි තමයි මම මේ පෙන්වන්නේ. කර ලස්සනට ඇඳගන්න. දැන් අලුත් කර ලකුණු කරගත්ත තැන සිට අඟල් එකමාරක් පල්ලෙහාට කරන්න. කරලා රේඛාවක් ඇඳගන්න. එක අත් කටක ඉඳලා අනිත් අත් කටට. දැන් අතේ බලන්න එක පැත්තකට අත නැහැ. අනිත් පැත්තට බලන්න අඟල් 7ක් 8ක් ප්‍රමාණයට මේ අත දිග කරලා ඇඳ ගන්න. ඒක යා කරගන්න උකුලේ මිම්ම තියෙන්නේ අන්න එතනට යා කරගන්න. ලස්සනට ඇඳ ගන්න ඔය තමන් අඳින හැඩේ තමයි ඇඳුම මාළේ වුණාට පස්සේ එන්නේ. ඒ නිසා ඒ ගැන ටිකක් බලන්න. දැන් බලන්න මම අර රේඛාවක් ඇඳගත්ත කොටස තියෙනවනේ. එතන අත්කට තියෙනවනේ. එතන ওই විදිහට රවුමට කරලා පොඩ්ඩක් හැඩයට කරලා ඇඳ ගන්න. දැන් ඔය මම කඩේරි රේඛාව වලින් ඇඳලා තියෙන මේ කොටස කපලා ඉවත් කරලා ගන්න ඕනේ. නමුත් මම මේ පෙන්වන්න යන්නේ මේකෙන්ම අපිට පිටිපස්සත් කරගන්න පුළුවන්. ඒ නිසා කරේ වෙනසක් කරන්න ඕනේ. කර බලන්න ඉස්සලා කෙලින් ඇඳ ගන්න රේඛාවක් ඉහළට. එතන ඉඳලා බලන්න මම කරන විදිය. අඟල් එකක් එකමාරක් පහළට කරලා කරේ හැඩය ඇඳ ගන්න ඔය පිටිපස්ස කර. දැන් මම ওই පිටිපස්ස කර ඇඳගත්තේ ඒක මේ ට්‍රේස් කරලා වෙනම කොලයකට ට්‍රේස් කරලා ගන්න. ඒ කර දෙපැත්තටම ඇඳ ගන්න බලන්න. දැන් මම බලන්න මේ පිටිපස්ස කොටස ට්‍රේස් කරලා ගත්තා. මේ ඉදිරිපස උඩින් තියෙන්නේ. පිටිපස්ස මැද රේඛාව මම ලිව්වා ඉන රේඛාව ලිව්වා. දැන් ඉන රේඛාවේ ඉඳලා බලන්න ඉන එතන ඉඳලා අඟල් භාගයක් විතර ඇතුළට කරලා උඩ ඉඳලා ලස්සනට ඒ හැඩයට ඇඳගන්න. ඒ මොකද සිප් එක අල්ලනකොට නැත්තම් පිටිපස මහනකොට එතන බොක්කක් ගහනවා. ඒක වළක්වන්න තමයි ඔහොම හැඩ කරලා ඇඳගන්නේ. එතකොට ලස්සන හැඩයක් පිටිපස්සට එනවා.
දැන් ඒ කොටස කපලා අරන් දාන්න ඕනේ. බලන්න මම පිටිපස්ස මැද රේඛාවෙන් කපනවා. කොටස් දෙක වෙන් කර ගන්න ඕනේ. ඒක අරන් දාන්න දැන්. හැබැයි අමතක කරන්න එපා පිටිපස්සේ මූට්ටුවක් එනවා. උතන නැම්මට කපන්න බෑ. සිප් එක ටිකක් දිගට අල්ලනවා නම් හොඳයි. එතකොට මේ සිප් එක අල්ලන්න ඉඩ තියාගන්න අඟල් 3 කාලක් හරි 3 කාලක් තමයි හොඳ භාගයක් මදි. දැන් මම අර ඇඳගත්තු කොටස කපලා ඉවත් කරලා ගන්න. ඒක වෙනම තියාගන්න. දැන් මේ පිටිපස්ස කොටස් දෙක තියෙන්නේ. අමතක කරන්න එපා. ඒවට මහුම් වාසි තියාගන්න. දැන් අපි මැදට මහුම් වාසි තියාගන්න පිළිවෙල කරගන්න ඕනේ. ඒ වගේම වටේටම මහුම් වාසි තියෙන්න ඕනේ. ඉස්සෙල්ලා මේ කොටස් තුන පැත්තකින් තියලා අපි දැන් පටන් ගමු ඉදිරිපස කොටස ඉවර කරගන්න. දැන් ඔය උඩින් ලස්සනට ඇඳගත්තු ඩිසයින් ලයින් එකෙන් කපා ගන්න. ඉස්සෙල්ලා මහුම් වාසි නැතුව ওই විදිහට කපාගෙන ඒ උඩ කොටස කපලා වෙන් කරගන්න. අලුත් කරට මහුම් වාසි තියාගන්න කපා ගන්න. මම කපන්නේ මහුම් වාසි නැතුව. නමුත් ඔයගොල්ලෝ මහුම් වාසි තියලා කපා ගන්න. නැත්තම් කපනකොට රෙද්දෙන් මහුම් වාසි තියාගත්තත් කමක් නැහැ. දැන් ඔය උඩ යෝක් එක වගේ කොටසත් වෙන් කළා කපා ගන්න. ඒක වෙන පාටකින් දැම්මත් ලස්සනයි. ඔයගලන්ට මම මේ නිකන් අදහසක් දුන්නේ. දැන් මේ කොටසේ ලස්සනට මේ කඩා හැලෙන විදිහට මේ රැල්ල හිටින්න අපි හරි ගස්ස ගන්න ඕනේ. නැත්තම් ඕක නිකන් පන නෑ වගේ ලස්සනට රැලි හිටින්න නම් මේ මං කරන ක්‍රමය කරන්න. රේඛා කීපයක් ඇඳ ගන්න. ඒවා ලකුණු කරගන්න 1 2 3 4 කියලා. වෙනම කොලයක් අරගෙන මේ ඇඳගත්ත රේඛාවලින් කපන්න ඕනේ. මම හොඳට පේන්න ලකුණු කරන්නම්කෝ. ඔය මං කතුර වගේ අඳින්නේ වලින් කපන්න ඕනේ කියන එක. බලන්න කපනකොට අනිත් පැත්ත වෙන් කරන්නේ නැතුව කපන්න. කොනටම යන්න නමුත් වෙන් කරන්න එපා.
මං අඟලක ප්‍රමාණයක් පරතරය තියලා ඇඳගත්තේ. නමුත් රැල්ල ටිකක් වැඩියෙන් ඕන නම් ඕගලන්ට හොඳට තව කඩා හැලෙන විදියට දැන් ඔය මං තියෙන පරතරය වැඩි කරගන්න. මං ඔය අඟලක් පරතරය තියලා කපපු විදියට තමයි ඔය ඇඳුම ඇවිල්ලා තියෙන්නේ. දැන් දෙවෙනි රේඛාවෙනුත් කපන්න. වෙන් කරන්න නැතුව. සමහරලාට කපනකොට වෙන වෙනවා. නමුත් එතන වෙනස් කරන්න නැතුව අලවන්න. ඒ පැත්ත වෙනස් කරන්න නැතුව මේ පැත්තට විතරක් වොලියුම් එකෙන්ද මම අඟලක් ඉඳ තිබ්බේ කිව්වා වගේ තව ඕනනම් තව තියාගන්න. තුන සහ හතර කොටසුත් ওই විදියටම විදියටම කරන්න. යටින් කොලයක් තියලා මේ පැත්තට විතරක් රැල්ලට ඉඩ එන්න අනිත් පැත්ත තිබුණ විදියටම තියලා අලවන්න. දැන් ඔය රවුම ලස්සනට ඇඳලා කපා ගන්න. අමතක කරන්න එපා මැහුම් වාසි තියාගන්න. ඔයගොල්ලන් රෙද්දෙන් කපනකොට කෙලින්ම රෙද්දෙන්ම මැහුම් වාසි තියාගන්නත් පුළුවන්. දැන් ඒ රැල්ල කොටස වැඩ ටික ඉවරයි. දැන් මේකේ එක පැත්තකට මම රැලියෙන් හදලානේ තියෙන්නේ අර බලන්න. ඔයගලන්ට ප්ලීට් එන්න හදාගන්නත් පුළුවන්. රැලියෙන් හදාගන්නත් පුළුවන්. ප්ලීට් එන්න හදනවා නම් මම මේ කරනකොටම බලන්න ඉඩ තියලා අලවන ප්‍රමාණය වැඩි කරගන්න ඕනේ. බලන්න රේඛාවල් අඳින දිශාව. අංශය පැත්තෙන් අඟල් දෙක පරතරය තියලා ලකුණු කරගෙන ඒ රේඛාවල් අනිත් අංශය පැත්තට අඳින්න. මේ රේඛාවල් අඳින විදිය අනුව තමයි ඔය රැලි ටික විහිදිලා යන පැත්ත එන්නේ. දැන් ලකුණු කරගන්න අංක 1 2 3 4 5 6. දැන් බලන්න මේ රේඛා දිගේ කපන්න අනිත් පැත්ත කපන්න මේ වෙන් කරන්නේ නැතුව. කියන්නේ අපි රැලි තියාගන්න ඕනේ මේ පැත්තට විතරයි නිසා. ওই විදිහට ওই හැම රේඛාවකින්ම කපන්න අනිත් පැත්ත
වෙන් කරන්නේ නැතුව කපලා බලන්න කොලයක් යටින් තියලා පළවෙනි කොටස ඉස්සෙල්ලා අලව ගන්න. බලන්න මම අර ඉර තියෙන ප්‍රමාණය අඟලයි මං ඉඩ තියලා තියෙන්නේ. ඒ මොකද මම රැලි දාපු නිසා. ඔගොල්ලෝ ප්ලීට්ස් දාන්න අදහස් කරනවා නම් ඔය තියෙන ප්‍රමාණය ඩබල්. ඒ කියන්නේ අඟල් දෙකක් ඔය එක පරතරයට අඟල් දෙකක් ඉඩ තියා ගන්න ඕනේ. මොකද ප්ලීට් එක නැමෙන්න ඕනේනේ. රැලි දානවා නම් ඔය දාන ප්‍රමාණය අඩු කරන්න ඕනේ. මොකද රැලි ගොඩාක් ආවහම හරිම කැතයි. ওই විදිහට හැම කොටසක් අතරටම අඟල තියලා අලව ගන්න. බලන්න මම ඔක්කොම කොටස් ටික අලව ගත්තා. හැම එකක් අතරටම අඟල් එක බැගින් තියාගත්තා. බලන්න ওই විදිහට ඉස්සෙල්ලා නමලා පින් ගහලා ඊට පස්සේ ඒ රේඛාව ආපහු ලස්සනට ඇඳලා ඒකට මැවුම් වාසි තියාගන්න ඕනේ. ආයමත් කියනවා ඇඳුම කපනකොට මැහුම් වාසි තියලා කපා ගන්න. ඔයක තමයි දැන් මං කරපු විදිහ. ඉදිරිපස ওই විදිහට දැන් අය මං ඉදිරිපස මේ කොටසේ ওই විදිහට රැලි වලට ඉඩ තියලා අලව ගත්තානේ. ওই විදිහටම පිටිපස්සටත් කරගන්න. එහෙම කරගන්න බැරි නම් ඕකම තියලා කපන්නත් පුළුවන්. නමුත් අමතක කරන්න එපා කර ටිකක් ඉහළට කරලා කපා ගන්න ඕනේ. මං ටිකක් ඇදෙන රෙද්දකින් මහලා තියෙන්නේ. ඇදෙන්නේ නැති රෙද්දකිනුත් මහන්න පුළුවන්. නමුත් එහෙනම් ඉතින් ජර්සි රෙද්දෙන් නෙමෙයි. ඉතින් අද තමයි ඔක මම ඕගලන්ට කියලා දුන්නේ. මං හිතනවා ඕගලන් තේරුම් ගත්තා කියලා. බැලුවට බොහොම ස්තුතියි. මම සන්ධයා. Learn it, do it. ඔබ සැමට තෙරුවන් සරණයි. ජේසුස් පීඨයි.